කෝ බබා? අම්මි උඩට එක්කන් ගියා. අයියලා දෙන්නව බලන්න. අපේ එකාත් හරි ආසයි උදෙන්ම අයියලා දෙන්නත් එක්කලා ඉන්න. ඒ තුන් දෙනා ලොකු වෙලත් සමගින් ඉඳී නේද මැනිකේ? මගේ බණ්ඩියන් ආවේ නැති වුණාට විරාගේ බබාලා දෙන්නත් ඉතින් අපේ දරුවෝ දෙන්නෙක් වගේ. උන් කිරි බිව්වේ ඔයාගෙන්. නිදියන්නෙත් අපි ගාව, හැදෙන්නේ වැඩෙන්නෙත් අපි ගාව. තව ටික දවසකින් අම්මා තාත්තා කියන්නෙත් අපි දෙන්නට. දරුවෙක්ට අම්මා කෙනෙක් වෙන්න තමන්ගේම කුසින් වදන්න ඕනේ නෑ කියන එක මම මේ දවස් ටිකේ හොඳටම ඉගෙන ගත්තා කිං. දරුවෙකුට තාත්තා කෙනෙක් වෙන්නත් තමන්ගේ ලේ වලින්ම හැදෙන්න ඕනේ නෑ කියන එකත් මමත් මේ දවස් ටිකේ හොඳට ඉගෙන ගත්තා. සහ ඉගෙන ගන්නවා මැනිකේ.